දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් අද ටික අපි කතා කරන්නේ ඊළඟට අපිට එන්න තියෙන අලුත්ම ගෝල්ඩ් රොයල් බන්ඩල් එක සම්බන්ධව. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔය පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා ඊට එහා පැත්තේ තියෙන නොටිෆිකේෂන් බෙල් එක බටන් එකත් ඔබලා තියාගන්න. එහෙනම් ඉතින් අපි යන් අද අපේ වීඩියෝ එකට. මුලින්ම ඔයාට මෙන්න මේ ගෝල්ඩ් රොයල් බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක මේල් බන්ඩල් එකක්. ඉතින් ගෝල්ඩ් රොයල් බන්ඩල් සෙට් එකම පෙන්නනවා. ඉතින් මෙතනින් එකක් තමයි මචං අපිට ගෝල්ඩ් රොයල් එක විදිහට එන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනට මෙන්න මේ ගෝල්ඩ් රොයල් බන්ඩල් එක ඔයාට බලා ගන්න පුළුවන් මුලින්ම. ඉතින් ඔන්න සුපිරියක් තමයි. ඒ වගේම ඉතින් මෙන්න මේ ගෝල්ඩ් රොයල් බන්ඩල් එකේ ෆීමේල් බන්ඩල් එක ඔයාට මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගෝල්ඩ් රොයල් බන්ඩල් එකේම ෆීමේල් බන්ඩල් එක තමයි ඉතින් මෙන්න මේ දේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. මේක හරි මොකක් හරි මචං අනිවාර්යයෙන්ම ගෝල්ඩ් රොයල් බන්ඩල් එක විදිහට එන්න තියෙන අලුත්ම. ඉතින් ඔන්න මෙන්න විදිහට මේකේ ෆීමේල් බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඒකේ ෆීමේල් බන්ඩල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතනින් එකක් බොහෝ දුරට එන්න පුළුවන්. මං අනිවාර්යයෙන්ම ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්නම් හරිම ගෝල්ඩ් රොයල් බන්ඩල් එක සම්බන්ධව. ඉතින් ඊළඟට වෙපන් රොයල් වලට එන්න තියෙන්නේ ස්පාස් 12 කියන ෂොට්ගන් ස්කින් එක. ඉතින් ඒ ගන් ස්කින් එකේ රීලෝඩ් ස්පීඩ් එකක් වැඩි කරලා තියෙනවා, ඇකියුරසි එකක් දාලා තියෙනවා, මූව්මන්ට් ස්පීඩ් එකක් අඩු කරලා තියෙනවා. ඉතින් දැනට මේක තමයි එන්න තියෙන කියලා ස්ථිර වෙලා තියෙන වෙපන් ස්කින් එක. ඉතින් මේ ස්කින් එක වගේම තවත් ස්කින් තියෙනවා, ෂොට්ගන් ස්කින් එකක් තියෙනවා. ඉතින් බලමු වෙපන් තව දවස් 7කින් විතර එයි. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් එකක් දාලා ඔයාලා ගැලප බලන්න ෂෙයා කරන්න. මේ වගේම තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට මුණ ගැහමු. හැමෝටම ජය වේවා.